හැමෝටම ආයිබෝන්. පොඩි දෙයක් ගැන කියන්න ආවේ. මේක දැන් අපි print කරන් ආවේ. අපේ ක්ලාස් එකේ ළමයින්ට අපි මේ progress report එකක් මේ සතියේ ඉඳන් introduce කරා. විශේෂයෙන්ම අපි දන්නවා ලංකාවේ විභාග රටාව ගත්තාම මේ ලංකාවේ අධ්‍යාපන ක්‍රමය ගත්තාම දැනුම් කේන්ද්‍රීය අධ්‍යාපනයකට වඩා විභාග කේන්ද්‍රීය අධ්‍යාපනයක් තියෙන. ඉතින් කැමැත්තෙන් හෝ අකමැත්තෙන් අපිට විභාග ක්‍රමයට ළමයව ගුරු කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා ලංකාවේ තියෙන හොඳම එක්සෑම් මාලාව හොඳම ඉවැලුවේෂන් සිස්ටම් එක අපේ සහ මගේ ටීම් එක එකතු වෙලා අපි කරගෙන යනවා. ඉතින් ඒකේ අලුත්ම වැඩේ තමයි අපි මේ ළමයින්ට ප්‍රෝග්‍රස් රිපෝට් එකක් දීලා තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම හැම ළමයෙක්ම ක්ලාස් එකේදී ෆිල් කරන්න ඕනේ. ඒ වගේම ක්ලාස් එකේ මේකේ graph එකක් තියෙනවා, මේකේ ලකුණු sheet එකක් තියෙනවා. අපේ ටෙස්ට් මාලාව ගැන මේකේ දාලා තියෙනවා. ළමෙක්ට ඕන වෙලාවක තමන්ගේ ප්‍රෝග්‍රස් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ අපේ පන්ති යන දරුවන්ගේ අම්මලා තාත්තලාට ඕන වෙලාවක මේ බුක් එක චෙක් කරන්න පුළුවන්. විශේෂයෙන්ම ගත්තාම අපි මේ සූදානම් වෙන්නේ ලංකාවේ තියෙන තරඟකාරීම විභාගේ. ඉතින් ඒකට අනිවාර්යයෙන්ම විභාග මාලාවක් පැවැත්වෙනවා. විශේෂ අපේ ටෙස්ට් සීරීස් එකක් පැවැත්වෙනවා. ස්පොට් ටෙස්ට් එක, රැන්ඩම් ටෙස්ට් එක, ස්පීඩ් අප් ටේප් එක, රෑන්කින් එක්සෑම් එක, ඒ වගේ ලොකු ප්‍රෝග්‍රෑම් ගොඩාක් එක්ක යන ඉවැලුවේෂන් සිස්ටම් එකක් අපේ යන්නේ. ඒ වගේම මේක මගේ වැඩක් විතරක් නෙමෙයි. අපේ ඉවැලුවේෂන් ටීම් එකක් ඉන්නවා. ඉතින් ඒ හැමෝම ලෑස්තිලා ඉන්නේ හැම ළමයෙක්ගේම ලකුණු ඉහළ මට්ටමකට ගේ. ඉතින් ඕනම දරුවෙක්ට අපේ පන්තියේ ඕනම දරුවෙක්ට අනිවාර්යයෙන්ම 90+A එකකට අපි සූදානම් කරනවා. ඒකේ තවත් වැඩක් තමයි ස්ටුඩන්ට් ප්‍රෝග්‍රස් රිපෝට් එක GSJ ඉවැලුවේෂන් සිස්ටම් එකේ ඉදිරිපත් කරනවා.